හැම දිනෙකටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. පිටින් අද මේ වීඩියෝ එක ඇත්තටම කරන්නේ මේ කාගෙත් කතා බහකට ලක් වෙච්ච මාතෘකාවක් ගැන බුදුදහමේ කොයි විදිහටද විස්තර වෙන්නේ කියන එක පිළිබඳව පැහැදිලි කරලා දෙන්න. විශේෂයෙන්ම මේ මෑත කාලීනව ඉතාලම ලෝකිම කතා බහට ලක් වෙච්ච එක තමයි ටයිටන් කියන සබ්මරීන් එක, සබ්මර්සිබල් එක. මම සබ්මරීන් කියන වචනේ පාවිච්චි කරන්න. ක්ලේසියට අපිට මේක පණිවිඩේශය කරන්න. මේ සබ්මර්සිබල් එක ඇතුලේ අපි දන්නවා මනුෂ්‍යයන් 5 දිනකට මිය දෙන්න සිද්ධ වුණා. අපි ගත්තොත් කොහොම සබ්මර්සිබල් එක ගත්තොත් නිකන් ওই දලා දහසකට ඔය වගේනේ තිබ්බේ. ඔහොම ගිහිල්ලා ඔහොම එකක් තමයි තිබ්බේ. හරි. මේ ටයිටන් කියන සබ්මර්සිබල් එක ඇතුලේ මනුෂ්‍යයන් 5 දෙනෙකුට ජීවිතින් සමුගන්න සිද්ධ වුණා. මනුෂ්‍යයන් 5ක්. ගොඩක් මේ විද්‍යාවත් එක්ක සසඳලා බලලා ගොඩක් අය කියපු කතාවක් තමයි මේ මනුෂ්‍යයන්ගේ මරණය හරිම වාසනාවන්ත මරණයක්. ඒ කියන්නේ ඔවුන්ගේ මරණය පිළිබඳව කිසිදු දැනීමක් නැතුව ඊටාම ස්වල්ප වේලාවකින් ඔවුන් මරණයටපත් වුණා කියන එක. ඇයිද මේක කියන්න හේතුව මේ සබ්මර්සිබල් එක විනාශ වෙන්න ගියපු කාලය සිහිපත් කරනවා මේ මිලිසෙකන්ඩ් එකක විතර ප්‍රමාණයක් තමයි කියලා. මේවා ගැන එක එක කතා තියෙනවා. නමුත් මම කියන්නේ පොදු සාමාන්‍ය සමාජය ඇතුලේ කතා බහට ලක් වෙච්ච කැලලක්. මිලිසෙකන්ඩ් එකක් කියන්නේ පිටකනේ තප්පරයක් නැත්නම් සෙකන්ඩ් එකක් මේ එකෙන් 1000න් කොටසකට 1000න් කොටසක් තමයි මිලිසෙකන්ඩ් එකක් කියන්නේ. මේ තියෙන්නේ 1000. හරි. එතන මිලිසෙකන්ඩ් එකක් ඇතුළත මේ සබ්මර්සිබල් එක විනාශ වුණා කියන එක තමයි කතා බහට ලක් වෙලා තියෙන්නේ. ඇත්තට මේක හරිම පොඩි කාලයක් නේ. මේගොල්ලෝ මේ මතයට එන්න තව හේතුවක් තමයි සාමාන්‍යයෙන් විද්‍යාවේ පෙන්වන විදිහට මිනිස්සෙක්ට දෙයක් දැනෙන්න. දෙයක් මෙහෙම ඇල්ලුවට පස්සේ අතපත ගෑවට පස්සේ දැනෙන්න යන ප්‍රමාණය කියනවා මේ මිලිසෙකන්ඩ් එකයි දැනීමට. හොඳයි. දැනීමට සමාන මිලිසෙකන්ඩ් 100යි. මිලිසෙකන්ඩ් 100ක් ඇතුළත තමයි මේ දැනීම කියන එක sannivedanaya වෙන්නේ මොලේ හරහා කියන එක තමයි විද්‍යාත්මක පැහැදිලි කිරීම. දකින්න දැනෙන්න දැකීමට යන්නේ මිලිසෙකන්ඩ් 13ක්. රයිට්? දැන් ඔයගලන්ට තේරෙනවද සාමාන්‍යයෙන් මේගොල්ලන්ගේ ඇඟට මේක පහත් වුණත් මේගොල්ලන්ගේ ඇඟට පහත් වුණත් මේගොල්ලන්ට ඒක දකින්න මිලිසෙකන්ඩ් 13ක් යනවා. රයිට්? දැනෙන්න මිලිසෙකන්ඩ් 100ක් යනවා. හැබැයි සබ්මරීන් එක සබ්මර්සිබල් එක විනාශ වෙන්න ගිහිල්ලා තියෙන්නේ මිලිසෙකන්ඩ් 1යි. ඔය කියන හැටියට මේගොල්ලන්ට මේක දැනෙන්නත් වෙලාවක් නැහැ. දකින්න වෙලාවකුත් නැහැ. මේගොල්ලෝ කිසිම දෙයක් නොදැන එක පාටම මරණයටපත් වුණා. ඉතින් මේක වාසනාවන්ත මරණයක් කියලා ගොඩක් අය අර්ථ ගන්නවන්නේ මෙන්න මේ නිසා. ඇත්තටම අපි මේකේ දැනගන්න ඕනි කතාවක් තියෙනවා මේ බුදුදහමේ මේ පිළිබඳව කියලා තියෙන කතන්දරේ. ඒ ඔක්කොටම කලින් අපි මේ සබ්මර්සිබල් එක ඇතුලේ හිටිය මිනිස්සුන්ට කොයිතරම් බරක් වැටලා තියෙනවද, කොයි වගේ තත්වයකටද මුහුණ දෙන්න උනේ කියන එක ගැන කතා කරොත් ඇත්තටම සාමාන්‍යයෙන් ඔය අපි දන්නවා මේ සාගරය ඇතුළට යන්න ටිකක් පීඩනීය වැඩිනේ. එළියේ තියෙන පීඩනීය වගේ 400 ගුණයක විතර පීඩනයක් ඇතුළට යන්න තියෙනවා. මේ හරියට මේක විනාශ වෙන්න ගිය වෙලාව තිබ්බ පැයයි විනාඩි 45ක කාලය. ගේ මතකය හරිනම් පැය විනාඩි 45ක කාලය තුල මේගොල්ලන්ට උඩ තියෙන පීඩනය වගේ 400 ගුණයක පීඩනයක් යටට වැඩිලා තියෙනවා. ආසන්න වශයෙන් කිව්වොත් ඒ කියන්නේ දැන් අපි මෙහෙම හිතමුකෝ. ඒකත් වර්ග අඟලකට මේක පැහැදිලි වෙන්න මම කියලා දෙන්නම්. දැන් සාමාන්‍ය මිනිස්සෙක්ගේ විද්‍යාත්මකව ගත්තට පස්සේ උස 5යි 9ක් කියන එක තමයි අඩි. සාමාන්‍යයෙන් විද්‍යාත්මකව කිව්වට පස්සේ මිනිස්සෙක්ගේ උස අඩි 5යි අඟල් 9ක් කියන එක තමයි කියන්නේ සාමාන්‍ය මිනිස්සුගේ උස. මේ 5යි අඟල් 9 ඇතුලේ තියෙනවා අපි අර වර්ග අඟලේ කොටු මෙහෙම ගැහුවොත්. මේ ඔක්කොගෙම මෙහෙම කොටු ගැහුවොත් මේ වගේ කොටු මනුෂ්‍ය ශරීරයක් ඇතුලේ 3000ක් විතර එනවා. රයිට්? එතකොට මේ එක වර්ග අඟලකට මේ ගැඹුරේදී සාගර පත්ලේදී මේ ගැඹුරේදී එක වර්ග අඟලකට මේක ඇතුලින් එක මිනිස්සෙක්ගේ ඇඟට වැටලා තියෙනවා කිලෝ 2700ක බරක්. කිලෝග්‍රෑම් 2700ක්. හරි? ටොන් 2.7ක්. රාත්තල් වලින් කිව්වොත් මේක ටොන්, රාත්තල් වලින් කිව්වොත් 6000ක්.
ඔය ගාන බරක් එක වර්ග අඟලකට වැඩිලා තියෙනවා. එතකොට හිතන්න පින්වත්නි මේ 3000ක් කියන එක ගන්නකො. සාමාන්‍ය මිනිහෙක් ගෙන අපි මේ ගන්නේ මිනිස්සෙ. එතකොට මේ කිලෝග්‍රෑම් 2700 කම පොඩියට ගන්න එපා. හරිද? මේක අපි බෙදුවොත් එහෙම 50න් පනස් හතරක් සිමින්ති කොට්ට 54ක බරක්. සිමින්ති කොට්ට 54ක බරක් වැටෙනවා මේ පතුලේදී එක වර්ගංගලකට. හරි. එතකොට සම්පූර්ණ මිනිස්යාගේ මේ කොටු 3000ටම අපි මේ බර ආදේශ කරලා බැලුවොත් කිලෝග්‍රෑම් මේකට වැටෙන්න ඕනේ. එතකොට මේක වැඩි කරන්න ඕනේ 3000න්. මේක 3000න් වැඩි කරන්න ඕනේ. රාත්තල් ප්‍රමාණය වැඩි කරලා බැලුවොත් එන්න පුළුවන් මේ මිලියන 18ක්. රාත්තල් හරි. රාත්තල් මිලියන 18ක්. ඒ කියන්නේ 1,80,00,000ක් රාත්තල් වලින්. ටොන් ගන්න අපි අතහරිමුකෝ ලේසි වෙන්න. කිලෝග්‍රෑම් වලින් ගත්තොත් මේකත් ওই 3000න් ওই විදිහටම වැඩි කරලා බැලුවොත් කිලෝග්‍රෑම් සාමාන්‍යයෙන් කීයක්ද? 81ක්. කිලෝ 81ක බරක් මේ සම්පූර්ණ මිනිස්සුගේ ඇඟ මතට වැටෙනවා. සම්පූර්ණ මිනිස්සුගේ ඇඟ මතට වැටෙනවා. ඒ සූත්‍රයට අනුව අපි මේක ඉස්සරහට අරන් ගියොත් මේ වෙලාවේ මිනිස්සෙක්ගේ ඇඟ ඇතුළට වැටෙන්න පුළුවන් සම්පූර්ණ බර මේ 54 වැඩි කිරීම 3000ට ගියොත් එහෙම සිමින්ති කොට්ට 1,62,000ක් විතර ආසන්න වශයෙන් සිමින්ති කොට්ට 1,62,000ක බරක් මේ වෙලාවේ මේ මිනිස්සුගේ ඇඟට වැටෙනවා. ඉතින් පිටින් මේ ඔයගොල්ලෝ නිකන් හිතලා බලන්න මේ කියලා තියෙන කතාවත් එක්ක මේ වෙලාවේ මේ මිනිස්සෙක්ගේ එක මිනිස්සෙක්ගේ ඇඟක් ඇතුළට වැටෙන්න පුළුවන් බර කොච්චරද? ඒතකොට මේ වෙලාවේ මේක ඇතුළේ තියෙන උෂ්ණත්වය අපි දන්නවා මේ ඔය සයන්ස් වලදී උගන්වනවා බොහෝ වෙලාවට යම්කිසි වස්තුවක් ඇතුළේ තියෙන වාතය උඩින් අපි වැඩිපුර පීඩනයට පත් කරොත් මේ වාතය රත් වීමකට භාජනය වෙනවා. කොච්චර රත් වෙනවද කියනවා නම් ෆැරන්හයිට් 10000කට විතර. කියන්නේ සූර්යාගේ තියෙන රස්නයට සමාන රස්නයක්. ගින්න. ඒ වෙලාවේ ඒ වගේ දැවිල්ලක්, ඒ වගේ රස්නයක් මේ මිනිස්සෙක්ගේ මේක ඇතුලේ ඇති වෙන්න පුළුවන්. අලු ටිකක්වත් ඉතුරු වෙන්න විදිහක් නැහැ. අලු ටිකක්වත් ඉතුරු වෙන්න විදිහක් නැහැ. ඔය කියන හැටියට ඕක වෙලා නම් විද්‍යාවත් හරිනම්. හරි? රයිට්. ඒ කතාව පැත්තකට දාමුකෝ. දැන් මේ කිසිම දෙයක් මේ කිලෝ ගානක බර කීයද අපි බලමු. මේ සිමෙන්ති කොට්ට 1,62,000ක බර මේ මනුස්සයට දැනෙන්න විදියක් නැහැ. මොකද දැනෙන්න මිලිසෙකන්ඩ් 100ක් යනවා. දකින්න මිලිසෙකන්ඩ් 13ක් යනවා. මේක ඇඟට එනවා හරි. හැබැයි මිලිසෙකන්ඩ් එකකදී මේක විනාශ වෙලා යනවා. මේ බුදුරජාණන් වහන්සේ සිහිපත් කරන මේ කාලය කියන එක එක එක්කෙනාට සාපේක්ෂයි. මේ කාලය කියන එක අපි බොහෝ වෙලාවට ලෝකේ තියෙන කාලයේ ගයින්නේ අපේ ගෙවිල යන දේවල් මැනගන්න. හැබැයි බුදුරජාණන් වහන්සේගේ කාලය පිළිබඳව දේශනා කිරීම ගෙවිල යන දේවල් දැනගන්න නෙමෙයි යම් සිද්ධියකට නියමිත ආයුෂය දැනගන්න. එතකොට බුදුරජාණන් වහන්සේ සිහිපත් කළා තියෙනවා මේ අසුරු සනක් ගහන වේගය. ඒක තමයි ලෝකේ තියෙන අඩුම කාලය. ඒ කියන්නේ කතා කරන්න පුළුවන් කාලය අපි දක්වලා තියෙන්නේ. අසුරු සනක් ගහන වෙලාවේදී අසුරු සනවල කීයක් ගහන්න පුළුවන්ද තප්පරයක් ඇතුළත නේ? අපි නිකන් 5ක් විතර කියලා බලමුකෝ. මෙහෙම يعني ગેප් එක නැතුව මේ වගේ එකක් ගහලා ඒක තප්පර ගන්නට වැඩි කරලා බලන්න තප්පරේ ගන්නට. අසුරු සනක් කියන්නේ දන්නවනේ මෙහෙම කරද්දී දැන් හිපිල්ලමක් ගහන වෙලාව. අසුරු සනක් ගහන වෙලාවක මිනිස්සෙක්ගේ හිතේ ඇති වෙන්න පුළුවන් සිත් يعني මිනිසෙක් තුල సంతානිය ඇති වෙන්න පුළුවන් සිත් කෝටියක්. වැඩි කිරීම ලක්ෂය. කෝටිය වැඩි කිරීම ලක්ෂය. ඒකට කීයක් එනවද? සමානයි. සාමාන්‍යයෙන් හරි 3යි 6යි 9යි 12යි. කීයද මේ? ට්‍රිලියන එකක්. ට්‍රිලියන එකක් සිත් පහළ වෙන්න පුළුවන්. මේ ට්‍රිලියන එකනොත් චිත්ත වීති අපි ගණන් කරලා බැලුවොත් මේක 17න් බෙදුවොත් උත්තරය එනවා අපිට සාමාන්‍යයෙන් චිත්ත වීති පහළ වෙන්න පුළුවන් 58 billion 823 million 529,411.7647 චිත්ත වීති බිලියන 58ක් 58 billion 823 million 529,411.7647 චිත්ත වීති මෙච්චර පහළ වෙන්න පුළුවන්. ඒතකොට මේ චිත්ත වීතියක් ඇතුලේ ජවන්
7ක් තියෙනවා සාමාන්‍ය වශයෙන් ගත්තොත්. ඒතර කර්ම රැස් කරන්න පුළුවන් සිත් මේක ආපහු බෙදලා බලලා 7න් වැඩි කරලා බැලුවොත් ඔයගලන්ට මේකක් ඇතුලේ ජවන් සිත් කීයක් පහළ වෙනවද කියලා හිතන්න පුළුවන්. ඒතකොට ආසන්න වශයෙන් පිඟුතුල හිතන්නේ මේ දැන් බුදුදහමේ තියෙන මේකේ සියුම් භව කියන එක කොච්චර දක්වලා තියෙනවද කිව්වොත් මේ මැරිච්ච කෙනෙක් ඇතුලේ ඔය මිලිසෙකන්ඩ් එකක් ඇතුලේ චිත්ත වීති කීයක් පහළ වෙන්න පුළුවන්ද කියලා මේ බිලියන 58ක් චිත්ත වීති පහළ වෙන්න පුළුවන් නම් මේ කියන මිලිසෙකන්ඩ් එක ඇතුලේ මේ විද්‍යාවට පේන ටිකනේ විද්‍යාවට හොයාගන්න පුළුවන් ටිකනේ ඒගොල්ලන්ට තාම මුදුපතලවත් ගවේෂණය කරගන්න බැරි වෙලා තියෙනවානේ ටයිටැනික් ගාවට යද්දි පුපුරලා යන්නේ ඒකනේ මිලිසෙකන්ඩ් එකක් ඇතුළත කොච්චර චිත්ත වීති පහළ වෙන්න පුළුවන්ද නේ නිසා ඔය බුදුදහම තියෙන චිත්ත වීති 1 2 3 4ක් විතර යනකොට කර්මත් රැස් වෙනවා කර්ම රැස් වෙන චිත්ත වීතිත් තියෙනවා එතකොට මේගොල්ලන්ට කොයිතරම් බියක් ඒ කියන්නේ මේ ගැටීමක් නේ තියෙන්නේ මේක අවස්ථාවට යනකොට පූර්වසිතුත් මේකේ ද්වේෂ සහගතයි බය සහගතයි ඈ ඒතර මේ අවස්ථාවේදී පහළ වෙන සිත් ඔක්කොම ආසන්න කර්මයෙන් හරියට සන්තරපණය වුණොත් මේ කිසිම කෙනෙකුට ගැලවීමක් නැහැ ද්වේෂය කියන එක පටිගය කියන එක බය කියන එක පහළ වුණොත් බොහෝසේ නියගුයේන බොහෝසේ නිරේ උපදිනවා කියන එක දක්වලා තියෙනවා. ඉතින් මේවාට විද්‍යාවේ තියෙන අර්ථකථනයත් එක්ක ගොඩක් අය මගෙන් අහුවා කොහොමද ස්වාමීනි බුදුදහමට මේක පිළිබඳව තියෙන අර්ථකථනය කියලා. ඉතින් බුදුදහම මේකේ තියෙන අර්ථකථනය තමයි මේ වාසනාවන්ත මරණ කියලා අපිට කියන්න බෑ. මේ ඇත්තටම එහෙම වාසනාවන්ත මරණ කියලා එකක් ලෝකේ නෑ මරණය කියන එක අවාසනාවන්තයි. ප්‍රියයන්ගෙන් වෙන්වීම, අප්‍රියයන් හා එක්වීම, මරණයටපත් වීම, ඒවල විල ලෝකේ තියෙන අනිත්‍ය ධර්මතා එක්ක බැඳිච්ච දේවල්. ඒ නිසා වාසනාවන්ත මරණ නෑ. ඔයගොල්ලෝ මේ සබ්මර්සිබල් වාසනාවන්ත නෑ. සබ්මර්සිබල් අස ගිහලා එනවා. ඉතින් ලෝකෙ මිනිස්සු මැරෙන්න එපයි. ඈ මොකටද මේ කොච්චර ඔය කියන විද්‍යාඥයෙක් කෙනෙක්වත් ඔහොම මැරෙන්න යන්න කැමතිද? එහෙම යන්න කැමති නැහැ. ඒ නිසා මේවා නිකන් මේවා අන්කවුන්ටබල්. මේවා එහෙම ගණන් කරන්න පුළුවන් දේවල් නෙමෙයි. මිනිස්සු මෙහි ඉඳන් කොච්චර උදම් මැරුවත් භාග්‍යතුන් වහන්සේගේ දර්ශනීයම මේක දක්වලා තියෙනවා. ඉතින් මේක සිතගෙන හොඳට ගැඹුරින් අභිධර්මයත් එක්ක බුදුරන් වහන්සේගේ තියෙන අභිධර්මයත් එක්ක ගවේෂණය කරලා බැලුවොත් හොඳටම තේරුම් ගන්න පුළුවන්. මේක ලෙහිස් පහසු දෙයක් නෙවෙයි කියන එක.